AliExpress එකෙන් රුපියල් 20000ක් වගේ මුදලකට ඕඩර් කරපු Freeyond ෆෝන් එකක් තමයි අද මම ඔයාලත් එක්ක අන්බොක්ස් කරන්න ලෑස්ති වෙන්නේ. රෙජිස්ටර් පෝස්ට් හරහා තමයි මට මේක ඩෙලිවර් කරේ. මේකට කිසිම විදිහකින් ටැක්ස් වැදුනේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ පැකේජ් එකේ ඉස්සරහා ඇක්සසරිස් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලත් Freeyond official store එක හරහා මොනවා හරි ෆෝන් එකක් ඕඩර් කරනවා නම් එයාලට මැසේජ් එකක් දාලා කියන්න පැකේජ් එකේ ඉස්සරහා පැත්තේ ඇක්සසරිස් එහෙම නැත්නම් ටොයි කියලා සඳහන් කරලා මේ පැකේජ් එක ඔයාලට එවන්න කියලා. මම ඕඩර් කරලා තියෙන මේ බජට් ෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එක විතරයි අද මම ඔයාලට අරගෙන ආවිලා තියෙන්නේ. වැඩි කතාවක් නැතුව අපි ඉක්මනටම වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා ඊට හැපැත්තෙන bell icon එකත් all දාලා click කරන්න. ඔයාගේ like එක මේ වීඩියෝ එකට දාන්නත් අමතක කරන්න එපා. ඊළඟට පුංචි ad එකක් යනවා. ඔයාට මේ ad එක අවශ්‍ය නැත්නම් fast forward කරලා මේ ad එක මග හරින්න පුළුවන්. මේ තියෙන්නේ ලන්සු තියන්න පුළුවන් ලෝකයේ ලොකුම site එකක්. ඔයාට මේකේ තියෙන ක්‍රීඩා වලට ලන්සු තියලා ඒවා ජයග්‍රහණය කරොත් ගොඩක් මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. මුල්ම වතාවට ඔයා මේකට ලියාපදිංචි වෙනකොට ටෙක්මාස්ටර් 1 කියන කේතය භාවිතා කරොත් එහෙම ඔයාට රුපියල් 35000ක් දක්වා අමතර දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. ලන්සුවක් තියන්න කලින් ඔයා තැන්පත් කරන මුදල අනුව ඔයාට ලැබෙන දීමනාව වෙනස් වෙනවා. ලියාපදිංචි වෙනවත් එක්කම දීමනා මුදල් ලබා ගන්න කියලා බොත්තමක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ බොත්තම ක්ලික් කරලා මුදල් තැන්පත් කරලා ඔයාලට පුළුවන් අමතර දීමනා මුදල් ලබා ගන්න. If I play dead, will you regret everything that you did, that you said? I don't think you understand what you're doing, and my heart's black and blue from the bruising. I feel like පැකේජ් එක ඕපන් කරනවත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ එයා බෑග් එක ගොඩක් ආරක්ෂිතව අපේ ෆෝන් එක පැක් කරලා ඉවලා තියෙනවා. එයා බෑග් එකත් අයින් කරගත්තට පස්සේ අපේ ෆෝන් එකේ බොක්ස් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බොක්ස් එක වටේටම පොලිතින් සීල් එකක් මේ විදිහට තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බොක්ස් එක ගැන කතා කරන්න කලින් අපි මුලින්ම මෙන්න මේ සීල් එකත් අයින් කරගෙන ඉමු. සීල් එක අයින් කරගත්තට පස්සේ ගොඩක් ලස්සන මැට් ෆිනිෂ් එකක් එක්ක නිල් පාටින් අපිට ෆෝන් එකේ බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ ඉස්සරහා පැත්තේ උඩ කොනට වෙන්න 128GB ROM එකක් සහ 6GB extendable RAM එකක් මේ ෆෝන් එකට තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ මොඩල් එක F9s කියලා මේ විදිහට අපිට ලොකුවට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම Freeyond කියන මෙයාලගේ බ්‍රෑන්ඩ් ලෝගෝ එකත් අපිට බොක්ස් එකේ ටිකක් යටට වෙන්න මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ පිටිපස්සට වෙන්න ෆෝන් එකේ ඉමි නම්බර්ස් වගේම මම මිලදී අරගෙන තියෙන ෆෝන් එකේ කලර් එක මේ විදිහට සඳහන් කරලා තියෙනවා. බොක්ස් එක ඕපන් කරනවත් එක්කම අපිට උඩින්ම මේ විදිහට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ෆෝන් එක ගැන බලන්න කලින් අපි මුලින්ම ෆෝන් එක පැත්තකින් තියාගෙන බලමු බොක්ස් එක ඇතුලේ තවත් මොනවද අපිට ලැබිලා තියෙන්නේ කියලා. ෆෝන් එකේ ඉමි නම්බර්ස් තියෙන ස්ටිකර් එකක් අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම මේ විදිහට යූසර් මැනුවල් එකකුත් අපිට ලැබිලා තියෙනවා. ඉතින් ෆෝන් එක ගැන හැම දෙයක්ම අපිට මේ යූසර් මැනුවල් එක හරහා කියවලා දැනගන්න පුළුවන්. ඊට අමතරව අපිට Type C charging cable එකකුත් බොක්ස් එකේම මේ විදිහට ලැබිලා තියෙනවා. බොක්ස් එකේ අඩියටම වෙන්න SIM removal tool එකකුත් අපිට මේ විදිහට ලැබිලා තියෙනවා. ඒ වගේම ෆෝන් එක charge කරන්න අවශ්‍ය charging adapter එකකුත් මේ විදිහට බොක්ස් එකේ අපිට ලැබිලා තියෙනවා. මේක 10 watt fast charging support කරන charging adapter එකක්. මෙන්න මේ දේවල් ටික තමයි අපිට බොක්ස් එක ඇතුළේ ලැබිලා තිබුණේ. මේ හැම දෙයක්ම පැත්තකින් තියාගෙන දැන් අපි කතා කරමු අපේ ෆෝන් එක කොයි වගේද කියලා. ඔයාලට පේනවා ඇති ෆෝන් එකටම ගොඩක් ලස්සන transparent back cover එකක් අපිට නොමිලේම ලැබිලා තියෙනවා. මේ ෆෝන් එකට ගොඩක් හොඳ බරක් තියෙනවා වගේම අතට ගොඩක් හුරු බුහුටි ෆෝන් එකක්. ඔයාලට පේනවා ඇති ෆෝන් එකේ ඩිස්ප්ලේ එක මේ විදිහට ස්ටිකර් එකකින් කවර් කරලා එවලා තියෙනවා. මේ ස්ටිකර් එක සඳහන් කරලා තියෙනවා මේකට 128GB ROM එකක් තියෙනවා කියලා. ඒ වගේම octa-core processor එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. 13 megapixel AI camera setup එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. අඟල් 6.6ක HD+ IPS ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා සඳහන් කරනවා. ඒ වගේම මිලිඇම්පියර් 5000ක බැටරි එකක් තියෙනවා කියලා සඳහන් කරනවා. අවසාන වශයෙන් 8 megapixel selfie cam එකකුත් මේ ෆෝන් එකේ තියෙනවා කියලා මෙන්න මේ ස්ටිකර් එකේ සඳහන් කරලා තියෙනවා. මේ ස්ටිකර් එක අයින් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකට ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකකුත් ඇටච් කරලාමයි එවලා තියෙන්නේ. මේක ග්ලාස් වලින් හදලා තියෙන ගොඩක් හොඳ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් නෙවෙයි. අන්න ඒ නිසා ඔයා මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් වෙළඳ පොලෙන් ඔයාලට ෆෝන් එකට හරියන ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් ගහ ගන්න සිද්ධ වෙනවා. මේ දවස්වල AliExpress එකේ anniversary sale එක යනවා කියලා ඔයාලා දන්නවා ඇති. ඉතින් anniversary sale එක මාර්තු 28 වෙනිදායින් ඉවර වෙනවා.
ඔයා මාර්තු 28ට කලින් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙන ලින්ක් එක හරහා ගිහිල්ලා මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් මේ රුපියල් 30000ක් 29000ක් විතර වටන ෆෝන් එක ඔයාලට රුපියල් 22000කට 23000ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයා ගාව merge bus coupon තියෙනවා නම් මේ ෆෝන් එක රුපියල් 19000ක් වගේ මුදලකටත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ ෆෝන් එක මිලදී ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ Freeyond F9s කියලා ලින්ක් එකක් දාලා තියෙනවා. මේ ලින්ක් එක හරහා ඔයාලට ගිහලා මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මම මේකට කලින් රිවිව් කරපු Freeyond M5 ෆෝන් එක ඒ දවස්වල රුපියල් 50000ක් විතර වුණා. නමුත් මේ ඇනිවර්සරි සේල් එක නිසා ඔයාලට මේ ෆෝන් එක රුපියල් 29800ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ ලින්ක් එකත් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි Freeyond F9 ෆෝන් එක රුපියල් 30000කට 35000කට තමයි අලවි වුණේ. නමුත් ඇනිවර්සරි සේල් එක නිසා මේ ෆෝන් එකත් ඔයාලට රුපියල් 21800කට වගේ මිලදී ගන්න පුළුවන්. රුපියල් 70000ක් විතර වටින Freeyond M5 5G ෆෝන් එක ඇනිවර්සරි සේල් එක යටතේ ඔයාලට රුපියල් 36200ක් වගේ මුදලකට මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම මම මේකට කලින් රිවිව් කරපු Freeyond M6 ෆෝන් එක ඒ දවස්වල රුපියල් 50000ක් විතර වුණා. නමුත් මේ වෙනකොට ඔයාලට ඇනිවර්සරි සේල් එක යටතේ රුපියල් 34200ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. මේ හැම ෆෝන් එකකම ලින්ක්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ලින්ක්ස් හරහා ගිහලා ඔයාලට මේ ෆෝන්ස් ඩිස්කවුන්ට් එකකම මිලදී ගන්න පුළුවන්. මට තව කියන්න අමතක වුණ දෙයක් තියෙනවා. ඒ තමයි මම මේකට කලින් රිවිව් කරපු Freeyond A5 කියන සුපිරි ටැබ් එක. ඒ දවස්වල ඒ ටැබ් එකේ මිල රුපියල් 55000ක් විතර වුණා. නමුත් මේ වෙනකොට ඇනිවර්සරි සේල් එක යටතේ ඔයාලට මේ Freeyond A5 ටැබ් එකත් රුපියල් 44800කට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකම ලින්ක්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ලින්ක්ස් හරහා ගිහලා ඔයාලට ඩිස්කවුන්ට් එකත් එක්කම මේ ෆෝන්ස් මේ ටැබ්ස් ඕඩර් කරන්න පුළුවන්. ඔයාලා මේ දේවල් ඕඩර් කරනවා නම් මම මේ වීඩියෝ එකේ මුලදී කීවා සෙලරට මැසේජ් එකක් දාන්න කියලා පැකේජ් එකෙන් පිටත ඇක්සසරිස් තියෙන්න කියලා සඳහන් කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා මැසේජ් එකක් දැම්මා නම් කිසිම ටැක්ස් එකක් නැතුව ඔයාට SL පෝස්ට් එක හරහාම මේ දේවල් ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. හරියනම් අද අරගෙන ආවේ Freeyond F9s එකේ quick unboxing වීඩියෝ එකක් විතරයි. ඒ වගේම තවත් වාසි ගොඩක් ගැන ඔයාලව මේ වීඩියෝ එකෙන් මම දැනුවත් කරා. හරියනම් හෙට හවස 5ට මේ ෆෝන් එකේ full review වීඩියෝ එකකින් ඔයාලත් එක්ක හම්බෙන්නම්. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. Silhouettes of you are like a taunt. Never